ගොඩගංගලේ බස්සලේ සට්ට ගණන් ගන්නවා. ඉතින් ආයිෆෝන් තාව වීලෝග් එකට ගොඩක් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ අද අපි හෂන් අයියත් එක්ක ආවේ මේ ඩයල් එක කියන ඔගේ මූණ ගන්න එපාලු. පව් ඉතින් පොඩ්ඩක් පෙන්නමු. මූණ පෙන්නට ඩයල් එක ඉදිවතේ ඉන්නේ. ඉතින් මේ තව අපේ යාළුවෙක් කෙනා කිව්වා ඔය රත්නපුරේ ඉඳන් ඩයල් එක ඌවාවාම ඉතින් උත් එක්කත් ඔය අතල්ලක් කරගෙන අද යන්නේ SLGC එකේ තියෙනවා එක්සිබිෂන් එකක්. පද්දවන්න ඌ තමයි කිව්වේ මේ කොමික් එක්ස්පෝ 2018. ඉතින් දැන් නම් ඉන්නේ ඔය පාලමුඩ වල ගන්න කරකුණු කඳ ගන්න පාලම. අන්න ඒක උඩ දැන් ඉන්නේ. ඉතින් මේ ඌවාම කිල්ල බලමු කොහොමද අද ප්‍රමාද වෙන්නේ කියලා. එතන වෙනදා ඉමුද තමයි පරක් වෙලා. ඉතින් මේ අයනකන් තමයි හිටිය කට්ටියම් බලාගෙන මේ හදන්න අයියේ හරිදම් මූට ලික්ස්. ඉතින් මේ යම් බලන්න මොකද එන්නේ කියලා මෙයා තමයි කිව්වේ මේ එන්න කියලා. මේ ඇඟිල්ල බලන්න මොකද එන්නේ කියලා. So you find your way back home. ෂෝක් ඇතරම මෙතනදී
ලස්සනයි දෙන්නේ මේ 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 දැන් මේ මම කතා කරන ගැල්ල දැන් මේ ඉතින් මේ වීඩියෝ පොඩක් අධිකමදී කියලා හිතන නිසා ඉතින් මේ කියන්න ඕනේ ආයෙම මේ අපි එදා කොහමද ගොඩක් කලින් එළියට එන්න පිටත් වුණා මේ පිටත් වෙච්ච හින්දා අපිට ගොඩක් රැකියාම කරනවා එදා අපේ කළුයි ඇවිල්ලා අපේ මිනිටකට එතකොට මේ ෆයිනල් එක අපි බලාගෙන කරනවා කවුද ලස්සන මේකට ඇතුළු තරගෙන් තින්නේ කියලා ඉතින් මේ කොමික් කෝන් කියන්නේ කොමික් කෝන් නේ මේ කොමික් එක්ස්පෝ නෙවෙයි කොමික් එක්ස්පෝ කියන්නේ තර ඉස්සර අපේ ගමේ මේ ගමේ අවුරුදු උත්සවේ නිකන් අර මොනවද එකට යනවා අය කියලා එකක් එකට යන තරකට යනවා වගේ සීන් එකක් කියලා මට ගියාම තමයි තේරුනේ ඉතින් කටු එකක් කරනවා ඇක්ෂන් ගන්නවා ඉතින් මාර්කස් ඉවෙන්ට් එකක් ඉතින් අපේ බ්ලොග් එකේ ටෙක් කන්ටිනියු කරමු හසන්න අයියේ කෝයා ඉන්නවා ඉන්නවා නේද ඉතින් මේ අපි ගියා ඇතුළට ලින්ක්ස් ප්‍රෝ මොකද කියන්නේ කණ්ඩ නෑ මං කන්නේ මොකද ඇතුළේ ඇතුළේ ගෑනු උඹට හිතා ඇතුළේ කන්න අතරන් දෙන්නට ආවම පොඩේ පොඩේ නහම අල්ලි දිනවා කන්න කන්න අරන් දෙන්න පොඩේ ඉඳපන් මොනවා කුලද ඔබ කියවම්බ මේ සල්ලිත් නෑ අපිට ලොකු ෆෑන් කෙනෙක් උඩ එල්ලනක් කරගෙන දැන් හරි දැන් අර මේ බඩගින කතා ඇදලා ගනි. ඉතින් මේ SLCC එකේ කලින් හිටියේ ඉතින් මේ දැන් මේකට ඔක්කොම කන්න ඕනේ කිව්වා. රුපියල් 500 අතේ තියෙන කන්න මේ 500 නේද? බලමු අපි 1000ක් තියනනේ. 1000ක්. මෙයා ගමද කන්නේ. මෙයා සල්ලි දෙනා ඉතින් මෙයා සල්ලි කාර අපිට අරන් දෙනායි කිව්වා. මේ අපි දැන් යන්නේ රුපියල් 500ට විතර මාට කන්න කාලා එන්න. කාලා ඉතින් ආය යනවා මේ අපේ ලංකායි අපි ආයෙත් ගියා ඉතින් ඒ ගියාම තමයි මේව ටික තිබුණාගම මේ අර ඩාන්ස් එකක් නේම තිබ්බේ අපි ඒ දෙවනි පාර ගියාම මේ ඉවෙන්ට් එක හොඳට ඕගනයිස් කරලා තිබ්බා ඒවන්ට ගොඩක් තැන්කියු තව අපේ ලයන් අයියට ලයන් කොල්ලා අයියට තැන්කියු ලයන් කොල්ලා අයියා මේ ලින්ක්ස් ප්‍රෝ අපේ මචං ගොඩක් තැන්කියු ඉතින් මේ අවුද අපේ හසන් අයියා හැමදාමගේ මත් වීලොග් වලට එන්නේ ඉතින් එයාලට තැන්කියු කොහොමද අද ඉවෙන්ට් එක ලස්සනට තිබ්බා තැන්කියු ඕගනයිස් කරලා දීලා කට්ටියට මේ බොහොම ස්තුතියි අපේ මේ ටිකට් එකක් ගත්තේ නැති එකට නේවා අපි හිතුව ටිකට් ගනී කියලා අපි හිතුව ටිකට් ගනී කියලා බොහොම ස්තුතියි ටිකට් එකක් තිබ්බ නැති එකට මොකද සල්ලි නැතුව ආවේ අද ඔව් මේ දැන් ඉතින් ගෙදර යනවා මේ හසන් අයියා මොකද කියන්නේ මාල් කියන්න ඕනේ මොනාර කියපා මේ පාරත් හිටිය ඇවිල්ලා ඉතින් මේ සෙට් එකක් මේ පාරත් මොකද ගේමින් කියලා මොකද්ද ගේම් එක්ස්පෝ කියලා මේ ඩයලොග් එක වෙනම ඉවෙන්ට් එකක් සෙට් කරලා තිබ්බා මේකෙම
ඉතින් අතර එන වීලොග් ඒ දෙක තමයි ඒක ඉස්තර. ඉතින් මේ අස්සර කැලිකුත් එකට වැඩි මොකද එක කිය? අස්සර කැලිකුත් එල්ල ඉතිය. මෙයා ගිල්ල දෙන කැලි පාන. මෙයා කැලි පාන. ඉතින් මේ කොමික් එකට ආවේ. ඉතින් කොල්ලෝ. ඔව්. ආයිද? ආ. ඒක කෙල්ල වරන්නද තව කොල්ලොන් වරන්නද බා? ඈ අපි මොකද්ද වෙයි? අපි මචං අපි සදාදාර සම්බන්ධ ඉදිරිය අපි හැදිරෙන අපි ආශේ. ඔව්. අපි සදාදාර සම්බන්ධ ඉදිරිය හැදිරෙන. ඒ එතකොට අර මොකද්ද අර කෙල්ලෙක් ගෑස්සේ ගිහිලා මොකද කරේ? අවුල මම නැත්තා. උඹනේ මං කෙල්ලොන් ගෑස්සේ ගියේ ඈ. මම ඔව් ගියා. යකෝ අපි බාන මේ පොලේ ඉඳලා මේ ගෙදර අපේ අම්මලා බලන කතා වෙනද මේ කෙල්ල වෙන කියවන්න. මේ ඉතින් කොහොමද අද වෙන? අම්මත් දරගෙන පුතාගේ. පාවල් පයින් ගම අපි පේනවනේ. ආ පාවල් පාර නැතින්නේ මේ අදින වීඩියෝ එක ඉවරයි තුන්වෙනි පාර නේ වන් කිව්වේ ඒක ඉවරයි වෙනයි කියලා. මේ දිවන්තේලා එහෙම අද විල හිටියේ නැහැ සුදු පුතා හිල හිටේ වුණා වගේ සුදු පුතා හිටියා. ඔයට අයල්ලේ තමයි. ඉතින් කට්ටියටම thank you අද හිටපු හිටු නෙමෙයි හම්බෙච්ච. ඉතින් මහන්සිය ඔයි කියපන්. උඹ ඒකට කියපන්. මගේ channel එකට ගිහලා subscribe කරන්න. මගේ channel එකේ link එක පල්ලෙන් දාන්න. description එකේ මෑදයි. දායි නැත්නම් මේ උඩ මේ පැත්තේ උඩ හරි මම දාන්න. කොයි හරි දාන්න. like කරලා subscribe දෙන්න අපිට. like නෙවෙයි යකෝ subscribe කරලා subscribe දෙන්න. subscribe කරලා subscribe. subscribe දෙන්න මෑත් video එක දාන්න මෑගේ video එක ගිහලා බලන්න. ඉතින් අදට එන video එක ඉවරයි. ආයෙ vlog එකෙන් හම්බෙමු.